පච්චනීය දුකපට්ඨානං න හේතුන් ධම්මං පටිච්චන හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතුන් ඒකං ඛණ්ඩං පටිච්ච තයෝ ඛණ්ඩා චිත්ත සමුත්ථානං ච රූපං ඒ ඛණ්ඩේ පටිච්ච පටිසන්ධික්ඛනේ යාව මහා භූතා න හේතුන් ධම්මං පටිච්චන හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතු ඛණ්ඩේ පටිච්ච හේතු පටිසන්ධි න හේතුන් ධම්මං පටිච්ච න හේතු ච න හේතු ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චයා න හේතුන් ධම්මං පටිච්ච න හේතුන් ධම්මං පටිච්ච න හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතුන් ධම්මං පටිච්ච න හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතුං ච න හේතුං ච ධම්මං පටිච්ච න හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතුං ච න හේතුං ච ධම්මං පටිච්ච න හේතු ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න හේතුං ච න හේතුං ච ධම්මං පටිච්ච න හේතු ච න හේතු ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චයා හේතුයා නව ආරම්මනේ නව අවිගතේ නව සහජාත වාරම්පි සම්පයොත්ත වාරම්පි පටිච්ච වාර සදිසං ඒවං විත්තරේ තබ්බං න න හේතු ධම්මෝ න හේතුස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ච න හේතුස්ස ච ධම්මස්ස හේතු පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ච න හේතුස්ස ච ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ධම්මෝ න හේතුස්ස ච න හේතුස්ස ච ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ච න හේතු ච ධම්මා න හේතුස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ච න හේතු ච ධම්මා න හේතුස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතු ච න හේතු ච ධම්මා න හේතුස්ස ච න හේතුස්ස ච ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ හේතු යතීනි ආරම්මනේ නව අවිගතේ නව යථා කුසලත්තිකේ පඤ්ඤා වාරං ඒවං විත්තරේ තබ්බං න සහේතුකං ධම්මං පටිච්චන සහේතුකෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චයා විචිකිච්ඡා සහගතං උද්ධච්ච සහගතං මෝහං පටිච්ච චිත්ත සමුත්ථානං රූපං ඒකම් මහා භූතං පටිච්ච තයෝ මහා භූතා ද්වේ මහා භූතේ පටිච්ච ද්වේ මහා භූතා මහා භූතේ පටිච්ච චිත්ත සමුත්ථානං රූපං න සහේතුකං ධම්මං පටිච්ච න අහේතුකෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චයා විචිකිච්ඡා සහගතං උද්ධච්ච සහගතං මෝහං පටිච්ච සම්පයුත්තක ඛණ්ඩා පටිසන්ධික්ඛනේ වත්තුම් පටිච්ච සහේතුක ඛණ්ඩා න සහේතුකං ධම්මං පටිච්ච න සහේතුකෝ ච න අහේතුකෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චයා න අහේතුකං ධම්මං පටිච්ච න අහේතුකෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චයා තීනි න සහේතුකං ච න අහේතුකං ච ධම්මං පටිච්ච න සහේතුකෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න සහේතුකං ච න අහේතුකං ච ධම්මං පටිච්ච න අහේතුකෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චයා න සහේතුකං ච න අහේතුකං ච ධම්මං පටිච්ච න සහේතුකෝ ච න අහේතුකෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චයා හේතුයා නව ආරම්මනේ ච අවිගතේ නව
සහජාත වාරම්පි සම්පයුත්ත වාරම්පි පටිච්ච වාර සදිසං එවං විත්තරේ තබ්බං න සහේතුකෝ ධම්මෝ න සහේතුකස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ න සහේතුකෝ ධම්මෝ න අහේතුකස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ න සහේතුකෝ ධම්මෝ න සහේතුකස්ස ච න අහේතුකස්ස ච ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ න අහේතුකෝ ධම්මෝ න අහේතුකස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ තීනි න සහේතුකෝ ධම්මෝ න සහේතුකස්ස ධම්මස්ස ආරම්මන පච්චේන පච්චයෝ හේතු යච් ආරම්මනේ නව අවිගතේ නව යථා කුසලත්තිකේ පඤ්ඤා වාරං එවං විත්තරේ තබ්බං න හේතු සම්පයොත්තං ධම්මං පටිච්ච න හේතු සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු සම්පයොත්තං ධම්මං පටිච්ච න හේතු විප්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු සම්පයොත්තං ධම්මං පටිච්ච න හේතු සම්පයොත්තෝ ච න හේතු විප්පයොත්තෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා න හේතු විප්පයොත්තං ධම්මං පටිච්ච න හේතු විප්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු විප්පයොත්තං ධම්මං පටිච්ච න හේතු සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු විප්පයොත්තං ධම්මං පටිච්ච න හේතු සම්පයොත්තෝ ච න හේතු විප්පයොත්තෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා හේතු යනව ආරම්මනේ ච අවිගතේ නව සාජාත වාරේපි පඤ්ඤා වාරේපි සබ්බත්ථ විත්තරේ තබ්බං න හේතුං චේවන සහේතුකං ච ධම්මං පටිච්ච න හේතු චේවන අහේතුකෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා න හේතුං චේවන අහේතුකං ච ධම්මං පටිච්ච න අහේතුකෝ චේවන න හේතු ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුං චේවන අහේතුකං ච ධම්මං පටිච්ච න හේතු චේවන අහේතුකෝ චේව න න හේතු ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා න අහේතුකං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න අහේතුකෝ චේවන න හේතු ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න සහේතුකං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න හේතු චේවන අහේතුකෝ ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න අහේතුකං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න හේතු චේවන අහේතුකෝ ච න අහේතුකෝ චේවන න හේතු ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා න හේතුං චේව අහේතුකං ච න අහේතුකං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න හේතු චේවන අහේතුකෝ ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා තීනි හේතු යා නව ආරම්මනේ නව අවිගතේ නව සහජාත වාරේපි පඤ්ඤා වාරේපි සබ්බත් විත්තරේ තබ්බං න හේතුං චේවන හේතු විප්පයුත්තං ච ධම්මං පටිච්ච න හේතු චේවන හේතු විප්පයුත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුං චේවන හේතු විප්පයුත්තං ච ධම්මං පටිච්ච න හේතු විප්පයුත්තෝ චේවන න හේතු ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුං චේවන හේතු විප්පයුත්තං ච ධම්මං පටිච්ච න හේතු චේවන හේතු විප්පයුත්තෝ ච න හේතු විප්පයුත්තෝ චේවන න හේතු ච ධම්මා උප්පජ්ජಂತಿ හේතු පච්චයා න හේතු විප්පයුත්තං චේව න න හේතුං ච ධම්මං පටිච්ච න හේතු විප්පයුත්තෝ චේවන න හේතු ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු විප්පයුත්තං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න හේතු චේවන හේතු විප්පයුත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතු විප්පයුත්තං චේවන න හේතුං ච ධම්මං පටිච්ච න හේතු චේවන හේතු විප්පයුත්තෝ ච
න හේතු විප්පයුත්තෝ චේවන න හේතු ච ධම්මා උප්පජ්ජන්ති හේතු පච්චයා හේතු යා නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න හේතුන සහේතුකං ධම්මං පටිච්ච න හේතුන සහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා ඒකම් මහා භූතං පටිච්චතයෝ මහා භූතා න හේතුන සහේතුකං ධම්මං පටිච්ච න හේතුන අහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා පටිසන්ධික්ඛනේ වත්තුං පටිච්ච න හේතුන සහේතුකක්ඛන්ධා න හේතුන සහේතුකං ධම්මං පටිච්ච න හේතු සහේතුකෝ ච න හේතුන අහේතුකෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතු පච්චයා න හේතුන අහේතුකං ධම්මං පටිච්ච න හේතුන අහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුන අහේතුකං ධම්මං පටිච්ච න හේතුන අහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න අහේතුකං ධම්මං පටිච්ච න හේතුන සහේතුකෝ ච න හේතුන අහේතුකෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතු පච්චයා න හේතුන සහේතුකං ච න හේතුන අහේතුකං ච ධම්මං පටිච්ච න හේතුන සහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුන සහේතුකං ච න හේතුන අහේතුකං ච ධම්මං පටිච්ච න හේතුන අහේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න හේතුන සහේතුකං ච න හේතුන අහේතුකං ච ධම්මං පටිච්ච න හේතු සහේතුකෝ ච න හේතුන අහේතුකෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතු පච්චයා හේතු යා නව ආරම්මනේ නව අවිගතේ නව සහජාත වාරම්පි සම්පයොත්ත වාරම්පි පටිච්ච වාර සදිසං න හේතුන සහේතුකෝ ධම්මෝ න හේතුස්සන සහේතුකස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතුන සහේතුකෝ ධම්මෝ න හේතුස්සන අහේතුකස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතුන අහේතුකෝ ධම්මෝ න හේතුස්සන අහේතුකස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න හේතුන අහේතුකෝ ධම්මෝ න හේතුස්සන සහේතුකස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ ද්වේ ආරම්මනේ චත්තාරි අවිගතේ චත්තාරි පඤ්ඤාවාරම්පි එවං විත්තරේ තබ්බං න අපච්චයන් ධම්මං පටිච්ච න අපච්චයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා ඒකං සබ්බත් විත්තරේ තබ්බං න අපච්චයෝ ධම්මෝ න අපච්චයස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ න සප්පච්චයෝ ධම්මෝ න අපච්චයස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ හේතුයා ඒකං ආරම්මනේ ද්වේ සබ්බත් විත්තරේ තබ්බං න අසංකතං ධම්මං පටිච්ච න අසංකතෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා ඒකං සප්පච්චය දුක සදිසං න සනිදස්සනං ධම්මං පටිච්ච න සනිදස්සනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න සනිදස්සනං ධම්මං පටිච්ච න අනිදස්සනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න සනිදස්සනං ධම්මං පටිච්ච න සනිදස්සනෝ ච න අනිදස්සනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා තීනි න සප්පටිඝං ධම්මං පටිච්ච න සප්පටිඝෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න සප්පටිඝං ධම්මං පටිච්ච න අපපටිඝෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න සප්පටිඝං ධම්මං පටිච්ච න සප්පටිඝෝ ච න අපපටිඝෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා හේතුයා නව ආරම්මනේ ඒකං සහජාත වාරම්පි සම්පයොත්ත වාරම්පි පටිච්ච වාර සදිසං න සප්පටිඝෝ ධම්මෝ
න සප්පටිඝස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ න සප්පටිඝෝ ධම්මෝ අප්පටිඝස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ න සප්පටිඝෝ ධම්මෝ සප්පටිඝස්ස ච න අප්පටිඝස්ස ච ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ න සප්පටිඝෝ ධම්මෝ න සප්පටිඝස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ න අප්පටිඝෝ ධම්මෝ න අප්පටිඝස්ස ධම්මස්ස ආරම්මන පච්චයේන පච්චයෝ හේතු යතීනි ආරම්මනේ ද්වේ අධිපතියා චත්තාරිය විගතේ නව පඤ්ඤාවාරම්පි විත්තරේ තබ්බං න රූපින් ධම්මං පටිච්චේ න රූපී ධම්මෝ උප්පජ්ජති හේතු පච්චයා න රූපින් ධම්මං පටිච්චේ න අරූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න රූපින් ධම්මං පටිච්චේ න අරූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න රූපින් ධම්මං පටිච්චේ න රූපී ච න අරූපී ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා න අරූපින් ධම්මං පටිච්චේ න අරූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න අරූපින් ධම්මං පටිච්චේ න අරූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න අරූපින් ධම්මං පටිච්චේ න රූපී ච න අරූපී ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා න රූපින් ච අරූපින් ච ධම්මං පටිච්චේ න රූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න රූපින් ච න අරූපින් ච ධම්මං පටිච්චේ න අරූපී ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න රූපින් ච න අරූපින් ච ධම්මං පටිච්චේ න රූපී ච න අරූපී ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා හේතු යනව ආරම්මනේ තීනි අවිගතේ නව සහජාත වාරේපි පඤ්ඤා වාරේපි සබ්බත් විත්තරේ තබ්බං න ලෝකියන් ධම්මං පටිච්චේ න ලෝකියෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ලෝකියන් ධම්මං පටිච්චේ න ලෝකුත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ලෝකියන් ධම්මං පටිච්චේ න ලෝකියෝ ච න ලෝකුත්තරෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ලෝකුත්තරං ධම්මං පටිච්චේ න ලෝකුත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ලෝකියං ච න ලෝකුත්තරං ච ධම්මං පටිච්චේ න ලෝකුත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා පංච ආරම්මනේ ද්වේ අවිගතේ පංච සබ්බත් විත්තරේ තබ්බං න කේනච විඤ්ඤයං ධම්මං පටිච්චේ න කේනච විඤ්ඤයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න කේනච විඤ්ඤයං ධම්මං පටිච්චේ න කේනච විඤ්ඤයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න කේනච විඤ්ඤයං ධම්මං පටිච්චේ න කේනච විඤ්ඤයෝ ච න කේනච විඤ්ඤයෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා න කේනච විඤ්ඤයං ධම්මං පටිච්චේ න කේනච විඤ්ඤයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි කේනච විඤ්ඤයං ච න කේනච විඤ්ඤයං ච ධම්මං පටිච්චේ න කේනච විඤ්ඤයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි හේතු යා නව විගතේ නව සබ්බත් විත්තරේ තබ්බං නෝ ආසවං ධම්මං පටිච්ච නෝ ආසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නෝ ආසවං ධම්මං පටිච්ච නෝ ආසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නෝ ආසවං ධම්මං පටිච්ච නෝ ආසවෝ ච නෝ ආසවෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා නෝ ආසවං ධම්මං පටිච්ච නන ආසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා සංකේතං නෝ ආසවං ච නනෝ ආසවං ච ධම්මං පටිච්චේ නෝ ආසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නෝ ආසවං ච නනෝ ආසවං ච ධම්මං පටිච්චේ
නු ආසවෝච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා හේතුයා නව ආරම්මනේ නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න සාසවං ධම්මං පටිච්චන සාසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න සාසවං ධම්මං පටිච්චන අනාසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න සාසවං ධම්මං පටිච්චන සාසවෝච න අනාසවෝච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා න අනාසවං ධම්මං පටිච්චන අනාසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න සාසවංච න අනාසවංච ධම්මං පටිච්ච න අනාසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා හේතුයා පංච ආරම්මනේ ද්වේ අවිගතේ පංච සබ්බත් වෙත්තාරේ තබ්බං න ආසව සම්පයුත්තං ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව සම්පයුත්තං ධම්මං පටිච්ච න ආසව විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව සම්පයුත්තං ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ච න ආසව විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා න ආසව විප්පයුත්තං ධම්මං පටිච්ච න ආසව විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව විප්පයුත්තං ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව විප්පයුත්තං ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ච න ආසව විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා න ආසව සම්පයුත්තං ච න ආසව විප්පයුත්තං ච ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව සම්පයුත්තං ච න ආසව විප්පයුත්තං ච ධම්මං පටිච්ච න ආසව විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසව සම්පයුත්තං ච න ආසව විප්පයුත්තං ච ධම්මං පටිච්ච න ආසව සම්පයුත්තෝ ච න ආසව විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා හේතුයා නව ආරම්මනේ ච අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න ආසවං චේවන අනාසවං ධම්මං පටිච්ච න ආසවෝ චේවන අනාසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසවං චේවන අනාසවං ධම්මං පටිච්ච න අනාසවෝ චේවන නොච ආසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසවං චේවන අනාසවං ධම්මං පටිච්ච න ආසවෝ චේවන අනාසවෝ ච න අනාසවෝ චේවනෝ ච ආසවෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා න ආසවං චේවන නොච ආසවං ධම්මං පටිච්ච න අනාසවෝ චේවන නොච ආසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න අනාසවං චේවන නොච ආසවං ධම්මං පටිච්ච න ආසවෝ චේව න අනාසවෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න අනාසවං චේවන නොච ආසවං ධම්මං පටිච්ච න ආසවෝ චේවන අනාසවෝ ච න අනාසවෝ චේවන නොච ආසවෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා න ආසවං චේවන අනාසවං ච න අනාසවං චේවන නො ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන අනාසවෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසවං චේවන අනාසවං ච න අනාසවං චේවන නොච ආසවං ධම්මං පටිච්ච න අනාසවෝ චේවන නොච ආසවෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චයා න ආසවං චේවන අනාසවං ච න අනාසවං චේවන නො ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන අනාසවෝ ච න අනාසවෝ චේවන නොච ආසවෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චයා
හේතුයා නව ආරම්මණේ නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න ආසවං චේවන ආසව විප්පයොත්තං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ආසවං චේවන ආසව විප්පයොත්තං ච ධම්මං පටිච්ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ච ආසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ආසවං චේවන ආසව විප්පයොත්තං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ආසවෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා න ආසව විප්පයොත්තං චේවන නෝ ආසවං ච ධම්මං පටිච්ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ආසවෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ආසව විප්පයොත්තං චේවන නෝ ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ආසව විප්පයොත්තං චේවන නෝ ච ආසවං ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ආසවෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා න ආසවං චේවන ආසව විප්පයොත්තං ච න ආසව විප්පයොත්තං චේවන නෝ ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න ආසවං චේවන ආසව විප්පයොත්තං ච න ආසව විප්පයොත්තං චේවන නෝ ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ච ආසවෝ ධම්මෝ උප්පජ්ජන්ති හේතුපච්චයා න ආසවං චේව න ආසව විප්පයොත්තං ච න ආසව විප්පයොත්තං චේවන නෝ ආසවං ච ධම්මං පටිච්ච න ආසවෝ චේවන ආසව විප්පයොත්තෝ ච න ආසව විප්පයොත්තෝ චේවන නෝ ආසවෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා හේතුයා නව ආරම්මනේ නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං ආසව විප්පයොත්තන්න සාසවං ධම්මං පටිච්ච ආසව විප්පයොත්තෝ න සාසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා ආසව විප්පයොත්තන්න සාසවං ධම්මං පටිච්ච ආසව විප්පයොත්තෝ න අනාසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා ආසව විප්පයොත්තන්න ආසවං ධම්මං පටිච්ච ආසව විප්පයොත්තෝ න සාසවෝ ච ආසව විප්පයොත්තෝ න අනාසවෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා ආසව විප්පයොත්තන්න අනාසවං ධම්මං පටිච්ච ආසව විප්පයොත්තෝ න අනාසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා ආසව විප්පයොත්තන්න සාසවං ච ආසව විප්පයොත්තන්න අනාසවං ච ධම්මං පටිච්ච ආසව විප්පයොත්තෝ න අනාසවෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා පංච ආරම්මනේ ද්වේ අවිගතේ පංච සබ්බත් විත්තරේ තබ්බං නෝ සංයෝජනං ධම්මං පටිච්ච නෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නෝ සංයෝජනං ධම්මං පටිච්ච නෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නෝ සංයෝජනං ධම්මං පටිච්ච නෝ සංයෝජනෝ ච නෝ සංයෝජනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා නෝ සංයෝජනං ධම්මං පටිච්ච නනෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නනෝ සංයෝජනං ධම්මං පටිච්ච නෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා නනෝ සංයෝජනං ධම්මං පටිච්ච නෝ සංයෝජනෝ ච නනෝ සංයෝජනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චයා නෝ සංයෝජනං ච නනෝ සංයෝජනං ච ධම්මං පටිච්ච
නෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය නෝ සංයෝජනං ච නෝ සංයෝජනං ච ධම්මං පටිච්චේ නෝ සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය නෝ සංයෝජනං ච නෝ සංයෝජනං ච ධම්මං පටිච්චේ නෝ සංයෝජනෝ ච නෝ සංයෝජනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය හේතුය නව ආරම්මනේ නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න සංයෝජනියං ධම්මං පටිච්චේ න සංයෝජනියෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජනියං ධම්මං පටිච්චේ න අසඤ්ඤෝජනියෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය නෝ සඤ්ඤෝජනියං ධම්මං පටිච්චේ න සඤ්ඤෝජනියෝ ච න අසඤ්ඤෝජනියෝ ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චය න අසඤ්ඤෝජනියං ධම්මං පටිච්චේ න අසඤ්ඤෝජනියෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජනියං ච න අසංයෝජනියං ච ධම්මං පටිච්චේ න අසංයෝජනියෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය හේතුය පංච ආරම්මනේ ද්වේ අවිගතේ පංච සබ්බත් විත්තරේ තබ්බං න සංයෝජන සම්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන සම්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන විප්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන සම්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ච න සංයෝජන විප්පයොත්තෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය න සංයෝජන විප්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන විප්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන විප්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන විප්පයොත්තං ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ච න සංයෝජන විප්පයොත්තෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චය න සංයෝජන සම්පයොත්තං ච න සංයෝජන විප්පයොත්තං ච ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන සම්පයොත්තං ච න සංයෝජන විප්පයොත්තං ච ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජන සම්පයොත්තං ච න සංයෝජන විප්පයොත්තං ච ධම්මං පටිච්චේ න සංයෝජන සම්පයොත්තෝ ච න සංයෝජන විප්පයොත්තෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චය හේතුය නව ආරම්මනේ ච අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න සංයෝජනං චේවන අසංයෝජනියං ච ධම්මං පටිච්චේ න සංයෝජනෝ චේවන අසංයෝජනියෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජනං චේවන අසංයෝජනියං ධම්මං පටිච්චේ න අසංයෝජනියෝ චේවන න අසංයෝජනෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සංයෝජනං චේවන අසංයෝජනියං ධම්මං පටිච්චේ න සංයෝජනෝ චේවන අසංයෝජනියෝ ච න අසංයෝජනියෝ චේවන න සංයෝජනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය න අසංයෝජනියං චේවන න ච සංයෝජනං ධම්මං පටිච්චන අසඤ්ඤෝජනියෝ චේව නේනෝ ච සංයෝජනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාතිනි න සංයෝජනං චේවන අසඤ්ඤෝජනියං ච න අසඤ්ඤෝජනියං චේව නේනෝ සංයෝජනං ච ධම්මං පටිච්ච න සංයෝජනෝ චේවන අසඤ්ඤෝජනියෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාතිනි හේතුය නව ආරම්මනේ නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න අසඤ්ඤෝජනං චේවන සංයෝජන විප්පයොත්තං ච ධම්මං පටිච්චේ
න සංයෝජනෝ චේවන සංයෝජන සම්පයුත්තෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංයෝජනං චේවන සංයෝජන විප්පයුත්තං ච ධම්මං පටිච්ච න සංයෝජන විප්පයුත්තෝ චේවන න සංයෝජනෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංයෝජනං චේවන සංයෝජන විප්පයුත්තං ච ධම්මං පටිච්ච න සංයෝජනෝ චේවන සංයෝජන විප්පයුත්තෝ ච න සංයෝජන විප්පයුත්තෝ චේවන න සංයෝජනෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න සංයෝජන විප්පයුත්තං චේවන න ච සංයෝජනං ධම්මං පටිච්ච න සංයෝජන විප්පයුත්තෝ චේවන න ච සංයෝජනෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංයෝජන විප්පයුත්තං චේවන නෝ ච සංයෝජනං ධම්මං පටිච්ච න සංයෝජනෝ චේවන සංයෝජන විප්පයුත්තෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංයෝජන විප්පයුත්තෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංයෝජන විප්පයුත්තං චේවන නෝ ච සංයෝජනං ධම්මං පටිච්ච න සංයෝජනෝ චේවන සංයෝජන විප්පයුත්තෝ ච නේන සංයෝජනෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය හේතු යා නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං සංයෝජන විප්පයුත්තං න සංයෝජනියං ධම්මං පටිච්ච සංයෝජන විප්පයුත්තෝ න සංයෝජනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය සංයෝජන විප්පයුත්තං න සංයෝජනියං ධම්මං පටිච්ච සංයෝජන විප්පයුත්තෝ න අසංයෝජනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය සංයෝජන විප්පයුත්තං න අසංයෝජනියං ධම්මං පටිච්ච සංයෝජන විප්පයුත්තෝ න සංයෝජනියෝ ච සංයෝජන විප්පයුත්තෝ න අසංයෝජනියෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය සංයෝජන විප්පයුත්තං න අසංයෝජනියං ධම්මං පටිච්ච සංයෝජන විප්පයුත්තෝ න අසංයෝජනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය සංයෝජන විප්පයුත්තං න සංයෝජනියං ච සංයෝජන විප්පයුත්තං න අසංයෝජනියං ච ධම්මං පටිච්ච සංයෝජන විප්පයුත්තෝ න අසංයෝජනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතු යා පංච අවිගතේ පංච සබ්බත් විත්තරේ තබ්බං නෝගන්තං ධම්මං පටිච්ච නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝගන්තං ධම්මං පටිච්ච නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝගන්තං ධම්මං පටිච්ච නෝගන්තෝ ච න නෝගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න නෝගන්තං ධම්මං පටිච්ච න නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න නෝගන්තං ධම්මං පටිච්ච නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න නෝගන්තං ධම්මං පටිච්ච නෝගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය නෝගන්තං ච න නෝගන්තං ච ධම්මං පටිච්ච නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝගන්තං ච න නෝගන්තං ච ධම්මං පටිච්ච න නෝගන්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝගන්තං ච න නෝගන්තං ච ධම්මං පටිච්ච නෝගන්තෝ ච න නෝගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය හේතු යා නව අවිගතේ නව සබ්බත් නව නගන්තනියං ධම්මං පටිච්ච නගන්තනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නගන්තනියං ධම්මං පටිච්ච න අගන්තනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නගන්තනියං ධම්මං පටිච්ච නගන්තනියෝ ච න අගන්තනියෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය නගන්තනියං ධම්මං පටිච්ච න අගන්තනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න ගන්තනියං ච න අගන්තනියං ච ධම්මං පටිච්ච න ගන්තනියෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතු යා පංච අවිගතේ පංච සබ්බත් පංච
නගන්ත සම්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත සම්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත සම්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ච නගන්ත විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චය නගන්ත විප්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත විප්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත විප්පයුත්තන් ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ච නගන්ත විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජති හේතු පච්චය නගන්ත සම්පයුත්තං ච නගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත සම්පයුත්තං ච නගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්ත විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත සම්පයුත්තං ච නගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්ත සම්පයුත්තෝ ච නගන්ත විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චය හේතුයානව ආරම්මනේ ච අධිපතියානව අවිගතේනව සබ්බත් විත්තාරේ තබ්බං නගන්තං චේවන අගන්තනීයං ධම්මං පටිච්ච නගන්තෝ චේවන අගන්තනීයෝ ච ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්තං චේවන ගන්තනීයං ධම්මං පටිච්ච න අගන්තනීයෝ චේවනෝ ච ගන්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්තං චේවන අගන්තනීයං ධම්මං පටිච්ච නගන්තෝ චේවන අගන්තනීයෝ ච න අගන්තනීයෝ චේවනෝ ගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චය න අගන්තනීයං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච න අගන්තනීයෝ චේවනෝ ගන්තෝ ච ධම්මෝ උපජ්ජති හේතු පච්චය න ගන්තනීයං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච න ගන්තෝ චේවන අගන්තනීයෝ ච ධම්මෝ උපජ්ජති හේතු පච්චය න අගන්තනීයං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච න ගන්තෝ චේවන අගන්තනීයෝ ච න අගන්තනීයෝ චේවනෝ ගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චය න ගන්තං චේවන අගන්තනීයං ච න අගන්තනීයං චේවනෝ ගන්තං ච ධම්මං පටිච්ච න ගන්තෝ චේවන අගන්තනීයෝ ච ධම්මෝ උපජ්ජති හේතු පච්චය තීනි හේතුයා නව අවිගතේ නව සබ්බත් විත්තාරේ තබ්බං නගන්තං චේවන ගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජති හේතු පච්චය නගන්තං චේවන ගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්ත විප්පයුත්තෝ චේවනෝ ච ගන්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්තං චේවන ගන්ත විප්පයුත්තං ච ධම්මං පටිච්ච නගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච නගන්ත විප්පයුත්තෝ චේවනෝ ගන්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතු පච්චය නගන්ත විප්පයුත්තං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච නගන්ත විප්පයුත්තෝ චේවනෝ ච ගන්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත විප්පයුත්තං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච නගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්ත විප්පයුත්තං චේවනෝ ච ගන්තං ධම්මං පටිච්ච නගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච නගන්ත විප්පයුත්තෝ චේවනෝ ච ගන්තෝ ධම්මෝ උපජ්ජති හේතු පච්චය නගන්තං චේවනෝ ගන්ත විප්පයුත්තං ච නගන්ත විප්පයුත්තං චේවනෝ ගන්තං ච ධම්මං පටිච්ච නගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච ධම්මා උපජ්ජති හේතු පච්චය නගන්තං චේවන ගන්ත විප්පයුත්තං ච
ගන්ත විප්පයුත්තං චේවන නෝ ගන්තං ච ධම්මං පටිච්ච නේ ගන්ත විප්පයුත්තෝ චේවන නෝ ච ගන්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය නේ ගන්තං චේවන ගන්ත විප්පයුත්තං ච නේ ගන්ත විප්පයුත්තං චේවන නෝ ගන්තං ච ධම්මං පටිච්ච නේ ගන්තෝ චේවන ගන්ත විප්පයුත්තෝ ච නේ ගන්ත විප්පයුත්තෝ චේවන නෝ ගන්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය හේතුය නව අවිකතේ නව සබ්බත් විත්තරේ තබ්බං ගන්ත විප්පයුත්තං නේ ගන්තනීයං ධම්මං පටිච්ච ගන්ත විප්පයුත්තෝ නේ ගන්තනීයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ගන්ත විප්පයුත්තං නේ ගන්තනීයං ධම්මං පටිච්ච ගන්ත විප්පයුත්තෝ නේ අගන්තනීයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ගන්ත විප්පයුත්තං නේ අගන්තනීයං ධම්මං පටිච්ච ගන්ත විප්පයුත්තෝ නේ අගන්තනීයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ගන්ත විප්පයුත්තං නේ ගන්තනීයං ධම්මං පටිච්ච ගන්ත විප්පයුත්තෝ නේ ගන්තනීයෝ ච ගන්ත විප්පයුත්තෝ නේ අගන්තනීයෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය නේ ගන්ත විප්පයුත්තං නේ ගන්තනීයං ච ගන්ත විප්පයුත්තං නේ අගන්තනීයං ච ධම්මං පටිච්ච ගන්ත විප්පයුත්තෝ නේ අගන්තනීයෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය හේතුය පංච ආරම්මනේ ද්වේ අවිගතේ පංච සබ්බත් විත්තරේ තබ්බං නෝ ඕගං ධම්මං පටිච්ච නෝ යෝගං ධම්මං පටිච්ච ඕග ගොච්ඡක යෝග ගොච්ඡකේසු ආමසනං ආසව ගොච්ඡකේ ආමසන සදිසං නෝ නීවරණං ධම්මං පටිච්ච නීවරණ ගොච්ඡකේ ආමසනං සංයෝජන ගොච්ඡකේ ආමසන සදිසං නෝ පරාමාසං ධම්මං පටිච්ච නෝ පරාමාසෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය සංකෙත්තං න පරාමාස සම්පයුත්තං ධම්මං පටිච්ච න පරාමාස සම්පයුත්තෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න පරාමාසං චේවන අපරාමට්ඨං ච ධම්මං පටිච්ච න පරාමාසෝ චේවන අපරාමට්ඨෝ ච ධම්මෝ න අපරාමට්ඨෝ චේවන නෝච පරාමාසෝ ධම්මෝ න පරාමාසෝ චේවන අපරාමට්ඨෝ ච න අපරාමට්ඨෝ චේවන නෝච පරාමාසෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය න අපරාමට්ඨං චේවන නෝච පරාමාසං ධම්මං පටිච්ච න පරාමාසෝ චේවන අපරාමට්ඨෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න පරාමාසං චේවන අපරාමට්ඨං ච න අපරාමට්ඨං චේවන නෝ පරාමාසං ච ධම්මං පටිච්ච න පරාමාසෝ චේවන පරාමට්ඨෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සාරම්මනං ධම්මං පටිච්ච න සාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සාරම්මනං ධම්මං පටිච්ච න අනාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සාරම්මනං ධම්මං පටිච්ච න සාරම්මනෝ ච න අනාරම්මනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය න අනාරම්මනං ධම්මං පටිච්ච න අනාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න අනාරම්මනං ධම්මං පටිච්ච න සාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න අනාරම්මනං ධම්මං පටිච්ච න සාරම්මනෝ ච න අනාරම්මනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය න සාරම්මනං ච න අනාරම්මනං ච ධම්මං පටිච්ච න සාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සාරම්මනං ච න අනාරම්මනං ච ධම්මං පටිච්ච න අනාරම්මනෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය න සාරම්මනං ච න අනාරම්මනං ච ධම්මං පටිච්ච න සාරම්මනෝ ච න අනාරම්මනෝ ච ධම්මා උප්පජ්ජන්ති හේතුපච්චය හේතුය නව අවිගතේ නව සබ්බත් විත්තරේ තබ්බං
න චිත්තං ධම්මං පටිච්ච න චිත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චිත්තං ධම්මං පටිච්ච න නෝ චිත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චිත්තං ධම්මං පටිච්ච න චිත්තෝ ච න නෝ චිත්තෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය හේතුය පංච සබ්බත්ථ පංච න චේතසිකං ධම්මං පටිච්ච න චේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චේතසිකං ධම්මං පටිච්ච න නෝ චේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චේතසිකං ධම්මං පටිච්ච න චේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චේතසිකං ධම්මං පටිච්ච න චේතසිකෝ ච න අචේතසිකෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න අචේතසිකං ධම්මං පටිච්ච න අචේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අචේතසිකං ධම්මං පටිච්ච න අචේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අචේතසිකං ධම්මං පටිච්ච න චේතසිකෝ ච න අචේතසිකෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න චේතසිකං ච න අචේතසිකං ච ධම්මං පටිච්ච න චේතසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න චේතසිකං ච න අචේතසිකං ච ධම්මං පටිච්ච න චේතසිකෝ ච න අචේතසිකෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය හේතුය නව විගතේ නව සබ්බත් විත්තරේ තබ්බං න චිත්ත සම්පයුත්තං ධම්මං පටිච්ච න චිත්ත සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය චිත්තං ධම්මං පටිච්ච චිත්ත සමුත්ථානං ච රූපං න චිත්ත සම්පයුත්තං ධම්මං පටිච්ච න චිත්ත සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය චිත්තං ධම්මං පටිච්ච චිත්ත සම්පයුත්තක ඛන්ධා පච්චනීය දුකමත්තානි න වත්තබ්බති ධම්මං පුරේ තුන්නව පඤ්ඤානි කරෝතු න චිත්ත සංසට්ඨං ධම්මං පටිච්ච න චිත්ත සංසට්ඨෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්ත සමුත්ථානං ධම්මං පටිච්ච න චිත්ත සමුත්ථානෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්ත සහබුන් ධම්මං පටිච්ච න චිත්ත සහබෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්තාන පරිවත්තෙන් ධම්මං පටිච්ච න චිත්තාන පරිවත්ති ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්ත සංසට්ඨ සමුත්ථානං ධම්මං පටිච්ච න චිත්ත සංසට්ඨ සමුත්ථානෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්ත සංසට්ඨ සමුත්ථාන සහබුන් ධම්මං පටිච්ච න චිත්ත සංසට්ඨ සමුත්ථාන සහබෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව න චිත්ත සංසට්ඨ සමුත්ථානානු පරිවත්තෙන් ධම්මං පටිච්ච න චිත්ත සංසට්ඨ සමුත්ථානානු පරිවත්ති ධම්මෝ උපජ්ජති හේතුපච්චය නව හේතුය නව අවිකතේ නව සබ්බත් විත්තරේ තබ්බං න අජ්ජත්තිකං ධම්මං පටිච්ච න අජ්ජත්තිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න බාහිරං ධම්මං පටිච්ච න බාහිරෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය පටිසන්ධික්ඛනේ චිත්තං පටිච්ච අජ්ජත්තිකං කටත්තා රූපං හේතුය නව අවිකතේ නව සබ්බත් විත්තරේ තබ්බං න උපාදා ධම්මං පටිච්ච න උපාදා ධම්මෝ උපජ්ජති හේතුපච්චය න උපාදා ධම්මං පටිච්ච න නෝ උපාදා ධම්මෝ උපජ්ජති හේතුපච්චය න උපාදා ධම්මං පටිච්ච න උපාදාච න නෝ උපාදාච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය හේතුය පංච න උපාදින්නම් ධම්මං පටිච්ච න උපාදින්නෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අනුපාදින්නම් ධම්මං පටිච්ච න අනුපාදින්නෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අනුපාදින්නම් ධම්මං පටිච්ච න උපාදින්නෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අනුපාදින්නම් ධම්මං පටිච්ච න උපාදින්නෝ ච
න අනුපාදින්නෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න උපාදින්නං ච න අනුපාදින්නං ච ධම්මං පටිච්ච න උපාදින්නෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතුයා පංච සබ්බත් විත්තාරේ තබ්බං න උපාදානං ධම්මං පටිච්ච න උපාදානෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය සංකිට්ඨං නෝ කිලේසං ධම්මං පටිච්ච නෝ කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝ කිලේසං ධම්මං පටිච්ච නෝ කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය නෝ කිලේසං ධම්මං පටිච්ච නෝ කිලේසෝ ච නෝ කිලේසෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය නෝ කිලේසං ධම්මං පටිච්ච නෝ කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි නෝ කිලේසං ච නෝ කිලේසං ච ධම්මං පටිච්ච නෝ කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි හේතුයා නව සබ්බත් නව න සංකිලේසිකං ධම්මං පටිච්ච න සංකිලේසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංකිලේසිකං ධම්මං පටිච්ච න අසංකිලේසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංකිලේසිකං ධම්මං පටිච්ච න සංකිලේසිකෝ ච න අසංකිලේසිකෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න අසංකිලේසිකං ධම්මං පටිච්ච න අසංකිලේසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න සංකිලේසිකං ච න අසංකිලේසිකං ච ධම්මං පටිච්ච න අසංකිලේසිකෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතුයා පංච අවිගතේ පංච සබ්බත් විත්තාරේ තබ්බං න සංකිලිට්ඨං ධම්මං පටිච්ච න සංකිලිට්ඨෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අසංකිලිට්ඨං ධම්මං පටිච්ච න අසංකිලිට්ඨෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අසංකිලිට්ඨං ධම්මං පටිච්ච න සංකිලිට්ඨෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න අසංකිලිට්ඨං ධම්මං පටිච්ච න සංකිලිට්ඨෝ ච න අසංකිලිට්ඨෝ ච ධම්මා උපජ්ජන්ති හේතුපච්චය න සංකිලිට්ඨං ච න අසංකිලිට්ඨං ච ධම්මං පටිච්ච න සංකිලිට්ඨෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතුයා පංච අවිගතේ පංච සබ්බත් විත්තාරේ තබ්බං න කිලේස සම්පයුත්තං ධම්මං පටිච්ච න කිලේස සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය න කිලේස විප්පයුත්තං ධම්මං පටිච්ච න කිලේස විප්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න කිලේස සම්පයුත්තං ච න කිලේස විප්පයුත්තං ච ධම්මං පටිච්ච න කිලේස සම්පයුත්තෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය හේතුයා පංච අවිගතේ පංච සබ්බත් විත්තාරේ තබ්බං න කිලේසං චේව න අසංකිලේසිකං ධම්මං පටිච්ච න කිලේසෝ චේවන අසංකිලේසිකෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න අසංකිලේසිකං චේවන නෝ කිලේසිකං ධම්මං පටිච්ච න අසංකිලේසිකෝ චේවන නෝ ච කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න කිලේසං චේවන අසංකිලේසිකං ච න අසංකිලේසිකං චේවන නෝ ච කිලේසං ච ධම්මං පටිච්ච න සංකිලේසෝ තේව න අසංකිලේසිකෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි හේතුයා නව න කිලේසං චේවන අසංකිලිට්ඨං ධම්මං පටිච්ච න කිලේසෝ චේවන අසංකිලිට්ඨෝ ච ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න අසංකිලිට්ඨං චේව න නෝ ච කිලේසං ධම්මං පටිච්ච න අසංකිලිට්ඨෝ චේවන නෝ ච කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න කිලේසං චේවන කිලේසෝ ධම්මෝ උපජ්ජති හේතුපච්චය තීනි න කිලේසං චේවන අසංකිලිට්ඨං ච
න අසංකලෙට්ඨං චේව නෝච කිලේසං ච ධම්මං පටිච්චේ න අසංකලෙට්ඨෝ චේව නෝච කිලේසෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාති නි හේතුයානව න කිලේසං චේව න කිලේස විප්පයොත්තං ධම්මං පටිච්චේ න කිලේසෝ චේව න කිලේස විප්පයොත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාති නි න කිලේස විප්පයොත්තං චේව න නොච කිලේසං ධම්මං පටිච්චේ න කිලේස විප්පයොත්තෝ චේව න නොච කිලේසෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාති නි න කිලේසං චේව න කිලේස විප්පයොත්තං ච න කිලේස විප්පයොත්තං චේව න නොච කිලේසං ධම්මං පටිච්චේ න කිලේසෝ චේව න කිලේස විප්පයොත්තෝ ච ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයාති නි හේතුයානව කිලේස විප්පයොත්තං න සංකිලේසිකං ධම්මං පටිච්චේ කිලේස විප්පයොත්තෝ න සංකිලේසිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා කිලේස විප්පයොත්තං න සංකිලේසිකං ධම්මං පටිච්චේ කිලේස විප්පයොත්තෝ න අසංකිලේසිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා කිලේස විප්පයොත්තං න සංකිලේසිකං ධම්මං පටිච්චේ කිලේස විප්පයොත්තෝ න සංකිලේසිකෝ ච කිලේස විප්පයොත්තෝ න අසංකිලේසිකෝ ච ධම්මා උප්පජ්ජಂತಿ හේතුපච්චයා කිලේස විප්පයොත්තං න අසංකිලේසිකං ධම්මං පටිච්චේ කිලේස විප්පයොත්තෝ න අසංකිලේසිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා කිලේස විප්පයොත්තං න සංකිලේසිකං ච කිලේස විප්පයොත්තං න අසංකිලේසිකං ච ධම්මං පටිච්චේ කිලේස විප්පයොත්තෝ න අසංකිලේසිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා පංච සබ්බත් විත්තරේ තබ්බං න දස්සනේන පහතබ්බං ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න දස්සනේන පහතබ්බං ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න දස්සනේන පහතබ්බං ච න දස්සනේන පහතබ්බං ච ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා පංචාරම්මනේ ද්වේ න භාවනාය පහතබ්බං ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා න භාවනාය පහතබ්බං ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න භාවනාය පහතබ්බං ච න භාවනාය පහතබ්බං ච ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා හේතුයා පංච න දස්සනේන පහතබ්බ හේතුකං ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න දස්සනේන පහතබ්බ හේතුකං ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න දස්සනේන පහතබ්බ හේතුකං ච න දස්සනේන පහතබ්බ හේතුකං ච ධම්මං පටිච්චේ න දස්සනේන පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි හේතුයා නව න භාවනාය පහතබ්බ හේතුකං ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න භාවනාය පහතබ්බ හේතුකං ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි න භාවනාය පහතබ්බ හේතුකං ච න භාවනාය පහතබ්බ හේතුකං ච ධම්මං පටිච්චේ න භාවනාය පහතබ්බ හේතුකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි හේතුයා නව න සවිතක්කං ධම්මං පටිච්චේ න සවිතක්කෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චයා තීනි
න අවිතක්කෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න සවිතක්කංච න අවිතක්කංච ධම්මං පටිච්ච න සවිතක්කෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න සවිචාරං ධම්මං පටිච්ච න සවිචාරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න අවිචාරං ධම්මං පටිච්ච න අවිචාරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න සවිචාරං ච න අවිචාරං ච ධම්මං පටිච්ච න සවිචාරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න සප්පේතිකං ධම්මං පටිච්ච න සප්පේතිකෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න අප්පේතිකං ධම්මං පටිච්ච න අප්පේතිකෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න සප්පේතිකං ච න අප්පේතිකං ච ධම්මං පටිච්ච න සප්පේතිකෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා හේතුයානව න පීතිසහගතං ධම්මං පටිච්ච න පීතිසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න න පීතිසහගතං ධම්මං පටිච්ච න න පීතිසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න පීතිසහගතං ච න න පීතිසහගතං ච ධම්මං පටිච්ච න පීතිසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න සුඛසහගතං ධම්මං පටිච්ච න සුඛසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න න සුඛසහගතං ධම්මං පටිච්ච න න සුඛසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න සුඛසහගතං ච න න සුඛසහගතං ච ධම්මං පටිච්ච න සුඛසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න උපේක්ඛාසහගතං ධම්මං පටිච්ච න උපේක්ඛාසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න න උපේක්ඛාසහගතං ධම්මං පටිච්ච න න උපේක්ඛාසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න උපේක්ඛාසහගතං ච න න උපේක්ඛාසහගතං ච ධම්මං පටිච්ච න උපේක්ඛාසහගතෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න කාමාවචරං ධම්මං පටිච්ච න කාමාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න කාමාවචරං ධම්මං පටිච්ච න න කාමාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න කාමාවචරං ධම්මං පටිච්ච න න කාමාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න කාමාවචරං ච න න කාමාවචරං ච ධම්මං පටිච්ච න කාමාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න රූපාවචරං ධම්මං පටිච්ච න රූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න න රූපාවචරං ධම්මං පටිච්ච න න රූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න රූපාවචරං ච න න රූපාවචරං ච ධම්මං පටිච්ච න රූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි හේතුයානව න අරූපාවචරං ධම්මං පටිච්ච න අරූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා ඒකං න න අරූපාවචරං ධම්මං පටිච්ච න න අරූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න අරූපාවචරං ච න න අරූපාවචරං ච ධම්මං පටිච්ච න න අරූපාවචරෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා ඒකං හේතුයා පංච න පරියාපන්නං ධම්මං පටිච්ච න පරියාපන්නෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා තීනි න අපරියාපන්නං ධම්මං පටිච්ච න අපරියාපන්නෝ ධම්මෝපපජ්ජති හේතුපච්චයා ඒකං න පරියාපන්නං ච න අපරියාපන්නං ච ධම්මං පටිච්ච
න අපරියා පන්නෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං හේතුයා පංච න නීයානිකං ධම්මං පටිච්චන නීයානිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං න අනීයානිකං ධම්මං පටිච්චන අනීයානිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය තීනි න නීයානිකංචන අනීයානිකංච ධම්මං පටිච්ච නනීයානිකෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං හේතුයා පංච නනියතං ධම්මං පටිච්චන නියතෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං න අනියතං ධම්මං පටිච්චන අනියතෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය තීනි නනියතංචන අනියතංච ධම්මං පටිච්ච න අනියතෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං හේතුයා පංච න සෞත්තරං ධම්මං පටිච්චන සෞත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය තීනි න අනුත්තරං ධම්මං පටිච්චන අනුත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං න සෞත්තරංච න අනුත්තරංච ධම්මං පටිච්ච න සෞත්තරෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං හේතුයා පංච න සරණං ධම්මං පටිච්චන සරණෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං න අරණං ධම්මං පටිච්චන අරණෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය තීනි න සරණං චන අරණං ච ධම්මං පටිච්ච න සරණෝ ධම්මෝ උප්පජ්ජති හේතුපච්චය ඒකං හේතුයා පංච පච්චනීය දුක්ඛ පဋාණං නිට්ඨිතං